විරසනේ කලේ ගස් මලින් පිරෙනවා මලින් පිරෙනවා ගම්මානට කවුරු. මූණ හෝදා ගන්න පුතා. පොන් තිලි තිලි තිල මනේ වැල්ල දිගට නෙල්ලි කලේ පොන් තිලි තිල මනේ වැල්ල දිගට නෙල්ලි කලේ ගස්. පුතේ කාසිය බේරුමට දාන්න ඈ. මලින් පිරෙනවා ගම්මානට කවුරු. පොන් තිලි තිලි තිල මනේ වැල්ල දිගට නෙල්ලි කලේ පොන් තිලි තිල මනේ වැල්ල දිගට නෙල්ලි කලේ. බාධක දිවීම මීළඟ තරගය සඳහා ලෑස්ති වෙන්න. 7 8 ශ්‍රේණි බාලක මේ අය මේ තරඟයෙන් පස්සේ ආරම්භක ස්ථානයට එන්න. නිතුර ගම්මානට හේතුයි. ගිය සැරෙත් ආව මං හිතන්නේ. ඔව් දැන් අවුරුදු ගාණක් තිස්සේ මං එනවා. ඇවිල්ලා ඉතින් මේවට සහභාගී වෙලා යනවා. මේගොල්ලන්ට මොනවද කියන්න තියෙන්නේ? මේ කියන්න තියෙන්නේ බොහෝම හොඳයි මේ වැඩ පිළිවෙල. මින් ඉදිරියටත් මේවා කරගන්න ශක්තිය ධෛර්යය ලැබේවා කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඕ බොහොම අමාරුවෙන් මං ගච්ඡලා හොඳ අත්කොට්ටම් නාදයක් දීලා වන්නලැස්ත අපි. පොන් තිලි තිලි තිල මනේ වැල්ල දිගට නෙල්ලි කලේ පොන් තිලි තිලි තිල මනේ වැල්ල දිගට නෙල්ලි කලේ ගස් මලින් පිරෙනවා කතුල් මලින් පිරෙනවා ගම්මානට. මේ තරගය කාන්තා සහ පිරිමි එක් කණ්ඩායමක 9 දෙනෙක් සහභාගී කරගන්න පුළුවන්. කඹ ඇදීමේ තරගය සඳහා කණ්ඩායම් ඕනම සංඛ්‍යාවක් ලෑස්ති කරගත්තට කමක් නෑ. එක් කණ්ඩායමකට 9යි. කණ්ඩායම වැල්ල දිගට නෙල්ලි කලේ ගස් මලින් පිරෙනවා. බෙහෙත් ගේන්න යන්නේ. ඇයි බෙහෙත් ගේන්න යන්නේ මොකද්ද අසනීප? සංග්‍රහ කරන්න කෑම ජාති හත අටක්. කොළ දුවලා ගිහිල්ලා ගෙනාවලු හැබැයි එකයි ගෙනත් තියෙන්නේ. මං උඹට එකයා ගේන එක නෑ ඔතන ගණලා බලන්නකෝ ගොඩක් තියෙනවා කිව්වලු. අහන්නේ ප්‍රශ්නේ තේරුම් යන්නත් ඕන. පොන් තිලි තිලි තිල මනේ වැල්ල දිගට නෙල්ලි කලේ පොන් තිලි තිලි තිල මනේ වැල්ල දිගට නෙල්ලි කලේ ගස් මලින් පිරෙනවා කතුල් මලින් පිරෙනවා.